අයිබෝවන් ඔබ ජාතික රූපවාහිනී ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය සමගින් මම නිසංසලා රත්නායක මම ජානකි නෝච් ප්‍රථමයෙන් ප්‍රධාන ප්‍රවෘත්ති ශීර්ෂ පාඨය. බස්නාහිර පළාතේ පාසල් ආරම්භ කිරීම මාර්තු 15 වෙනිදා. ණය සහ ලීසින් එකවර ගෙවීමේදී අය කෙරෙන අධිභාරය ඉවත් කිරීමේ හැකියාව සොයා බලන්නයි අගමැතිගෙන් මහ බැංකුවට උපදෙස්. නව මහාධිකරණ විනිසුරුවරු 12 දෙනෙක් පත් කෙරෙති. ක්‍රීඩාව හා තාරුණ්‍ය කේන්ද්‍ර කරගත් වැඩපිළිවෙලා. ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ පළාත් පාලන මැතිවරණ විජයග්‍රහණයට තෙවසරක් සපිරේ. යුරෝපයේ වයස්ගතම පුද්ගලයා කොරෝනා රෝගයෙන් දිවි ගලවා ගනී. ප්‍රථමයෙන් දේශීය පුවත්. බස්නාහිර පළාතේ සියලු පාසල් ලබන මාස 15 වෙනිදා ආරම්භ කරන බව අධ්‍යාපන අමාත්‍ය මහාචාර්ය ජී.එල්. පීරිස් මහතා පවසනවා. පළමු ශ්‍රේණියේ සිට සියලුම ශ්‍රේණි ඊට ඇතුළත්. පාසල් කමිටු විදුහල්පතිවරුන්ගේ අදහස් සහ සෞඛ්‍ය බලධාරීන්ගේ නිර්දේශවලට යටත්ව මේ තීරණය ගෙන ඇති බවයි අමාත්‍යවරයා එම අමාත්‍යාංශයේ අද පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකදී අවධාරණය කළේ. සෞඛ්‍ය බලධාරීන්ගේ නිර්දේශය තමයි මාර්තු 15 වෙනිදා සාමාන්‍ය පෙළ විභාගයේ අවසන් වූ විගස මුළු බස්නාහිර පළාතේම සියලුම දිස්ත්‍රික්කවල අපි පාසල් විවෘත කරනවා පළවෙනි ශ්‍රේණිය ඇතුළු. පළවෙනි ශ්‍රේණියේ දරුවන් පාසලට අපි කැඳවන්නේ මාර්තු 15 වෙනිදායි. දැන් මේ තීරණය බස්නාහිර පළාතේ ජාත්‍යන්තර පාසල් වලටත් රජයේ අනුමත පෞද්ගලික පාසල් වලටත් බලපානවා. මේක කිසිම බලපෑමක් නැහැ දිවයිනේ සෙසු ප්‍රදේශවලට. අනිත් ප්‍රදේශවල පාසල් විවෘත කරලා තිබෙනවා. ඒ අද වන විට ශිෂ්‍යයන් පාසලට පැමිණීමේ දීප ව්‍යාප්ත ප්‍රතිශතය 72 දක්වා ඉහළට ගිහිලා තියෙනවා. ගුරුවරුන්ගේ ප්‍රතිශතය 88%. බස්නාහිර පළාතේ පාසල් ආරම්භ කිරීම සම්බන්ධයෙන් කොළඹ අද පැවති මාධ්‍ය හමුවකදී ශ්‍රී ලංකා පොදු ජන අධ්‍යාපන සේවක සංගමයේද අදහස් පළ කළා. මේ ප්‍රශ්නයට අදාළ සියලු පාර්ශ්වයන් සමග සාකච්ඡා කරලා නියම වැඩපිළිවෙලක් අනුව නියම තීන්දුවක් අරන් තියෙනවා. අපේ ගුරු සංගමයේ විසින් අගය කරනවා. මොකද මෙවැනි ඍජු තීරණ ගන්නා වූ නායකයන් රටට මේ වෙලාවේ අත්‍යවශ්‍යයි. මේ අතර අධ්‍යයන පොදු සහතික පත්‍ර සාමාන්‍ය පෙළ විභාගයේ විෂයන් කිහිපයකට අදාළ ප්‍රායෝගික පරීක්ෂණ පෙර පැවති ආකාරයෙන් පැවැත්වෙන බව අධ්‍යාපන අමාත්‍යාංශය පවසනවා. මෙවර ප්‍රායෝගික පරීක්ෂණ ලිඛිත විභාගයේ පැවැත්වීමෙන් අනතුරුව සිදු කිරීමට නියමිතයි. එම පරීක්ෂණ පැවැත්වෙන ස්ථාන හා දින ඇතුළත් ප්‍රායෝගික පරීක්ෂණ සඳහා පෙනී සිටීමට අදාළ විභාග ප්‍රවේශ පත්‍ර ශ්‍රී ලංකා විභාග දෙපාර්තමේන්තුව පසුව නිකුත් කරනු ලබන බව අධ්‍යාපන අමාත්‍යාංශය නිවේදනය කරනවා. බැංකු ණය සහ රථවාහන ලීසින් එකවර ගෙවා නිම කිරීමේදී මූල්‍ය ආයතන අය කරන අධිභාරය ඉවත් කිරීමේ හැකියාව සොයා බලන ලෙස අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා මහ බැංකුවට උපදෙස් දී තිබෙනවා. මුදල් අමාත්‍යාංශයේ පසුගියදා පැවති ප්‍රගති සමාලෝචන රැස්වීමේදී අග්‍රාමාත්‍යවරයා මේ බව අවධාරණය කර සිටියේ. නියමිත කාලයට පෙර වාරික ගෙවා අවසන් කිරීමේදී මූල්‍ය ආයතන අදාළ ගනුදෙනුකරු ගෙවීමට ඇති මුදලින් 3%ක අධිභාරයක් අය කරනවා. ප්‍රගති සමාලෝචන රැස්වීමේදී අනාවරණය වූයේ ඇතැම් මූල්‍ය ආයතන ගනුදෙනුකරුවාගේ ඉල්ලීම මත පමණක් මෙම මුදල අය කිරීමෙන් තොරව අදාළ ගිවිසුම අවසන් කරන බවයි. මූල්‍ය ආයතනවල අභිමතය පරිදි පමණක් සිදු කරන මෙම අය කිරීම අහෝසි කිරීමට අදාළ පොදු ප්‍රතිපත්තියක් සකස් කළ යුතු බවයි මහින්ද රාජපක්ෂ මහතා කියා සිටියේ. සෑම මූල්‍ය ආයතනයක්ම කටයුතු කරන්නේ ශ්‍රී ලංකා මහ බැංකුවේ අධීක්ෂණය යටතේ බැවින් අධිභාරයේ අය කිරීම අත්හිටුවීමේ හැකියාව සොයා බලන ලෙස අග්‍රාමාත්‍යවරයා නිලධාරීන්ට උපදෙස් ලබා දුන්නා. රාජ්‍ය මාත්‍ය අජිත් නිමල් කබ්‍රාල් මහතා මෙහිදී කියා සිටියේ එම අය කිරීම කිසිදු ආකාරයකින් සාධාරණ නොවන බවයි. එබැවින් එය සම්පූර්ණයෙන්ම අහෝසි කළ යුතු බව ඔහු පෙන්වා දුන්නා. රාජ්‍ය මාත්‍ය ශෙහන්ත් සේමසිංහ, බණ්ඩාගාර ලේකම් එස්.ආර්. ආටිගල, අග්‍රාමාත්‍ය ලේකම් ගාමිණී සෙනරත්, ශ්‍රී ලංකා මහ බැංකුවේ අධිපති මහාචාර්ය W.D. ලක්ෂ්මන් යන මහත්වරුන් සහ සියලුම රාජ්‍ය බැංකුවල නිලධාරීන් රැසක්ද එම රැස්වීම සඳහා එක්ව සිටියා. COVID-19 ප්‍රතිශක්තිකරණ වැඩසටහන සඳහා භාවිතයට සෞඛ්‍යාංශ අනුමත කරන අනෙකුත් එන්නත් අදාළ නිර්දේශ ලැබීමෙන් පසු කඩිනමින් මෙරටට ගෙන්වී ගැනීමට කටයුතු කරන බව රාජ්‍ය අමාත්‍ය මහාචාර්ය චන්න ජයසුමන මහතා පවසනවා. COVID-19 ප්‍රතිශක්තිකරණ වැඩසටහන යටතේ ඇස්ට්‍රාසෙනකා එන්නත 1,74,000කට අධික පිරිසකට ලබා දී ඇතැයි වසංගත රෝග විද්‍යාංශය පවසනවා. වෙනිදා ආරම්භ කෙරුණු COVID-19 ප්‍රතිශක්තිකරණ වැඩසටහන අද ක්‍රියාත්මක කෙරුණේ 13 වෙනි දිනටයි. 6431 දෙනෙකුට ඊයේ එන්නත ලබා දී ඇති බවයි වසංගත රෝග විද්‍යාංශය පවසන්නේ. ඒ අනුව ඇස්ට්‍රාසෙනකා එන්නත ලබා දුන් පිරිස 1,74,193ක්.
එන්නත් පිළිබඳ මේ වෙනකොට අපිට අයතුම්පත් අවම වශයෙන් 3ක් මේ වෙනකොට ලැබිලා තියෙනවා. තවත් එන්නත් 3ක් පිළිබඳව. එහි දත්ත සායනික පරීක්ෂණ වාර්තා සුදුසු විදිහට ලැබුණාට පස්සේ ඒ කමිටු මගින් ඒවා සොයලා බලලා ඒවා අපේ රටට ජනතාවට ගැලපෙනවා නම් ඒවට අවසරය ලබා දෙයි ඉදිරි සති කිහිපයක කාලෙදී. සමහර මාධ්‍යයන් ඔස්සේ යම් යම් වාර්තාවන් සහ අදහස් වමාරු වෙලා තියෙනවා. වැඩිහිටියන්ට එන්නත ලබා දෙනවාට වෙනුවට අපි ආර්ථික වශයෙන් සක්‍රීය ජන කොට්ටාස වලට අපි මේ එන්නත ලබා දෙන්න කටයුතු කරනවායි කියලා එන්නත ලබා දීම සඳහා හඳුනාගත් කොටස් හැටියට සෞඛ්‍ය සේවකයන් සහ ඉදිරිපෙළ කාර්ය මණ්ඩලයත් වයස්ගත පුද්ගලයිනුත් විවිධ රෝගීන් වලින් පෙළෙන අයත් ඒ වගේම ආර්ථික වශයෙන් වැදගත් වන කාර්යයන්ගේ යෙදෙන ජනතාවත් කියන කණ්ඩායම් අපි ප්‍රමුඛතාවයන් හැටියට හඳුනාගෙන තියෙනවා. මේ දක්වා ලැබිලා තියෙන එන්නත් තොගය අනුව අපි ප්‍රථමයෙන්ම සෞඛ්‍ය සේවකයන් සහ ඉදිරිපෙළ කාර්ය මණ්ඩලය එන්නත් කිරීමට කටයුතු කරා. ඒ වගේම ඉදිරියේදී ලැබෙන තොග අනුව මේ සෑම කණ්ඩායමක්ම සමාන්තරව එන්නත් ලබා දීමට කටයුතු කරන බව මේ අවස්ථාවේ අවධාරණය කරන්න ඕනේ. මේ අතර COVID-19 රෝගයෙන් මෙරට පූර්ණ සුවය ලැබූ පිරිස 65644ක් දක්වා ඉහළ ගොස් තිබෙනවා. එම ප්‍රතිශතය 91.49ක්. 7.99% පිරිසක් තවදුරටත් ප්‍රතිකාර ලබමින් සිටින අතර 5736 දෙනෙකු ඒ අතර වනවා. COVID-19 රෝගී වැළඳුණු තවත් 539 දෙනෙකු අද හඳුනා ගැනුණා. ඔක්තෝබර් මාසයේ ඉඳන් ලංකාවේ මේ තියෙන ප්‍රභේදය එහෙම භයානක ප්‍රභේදයක් නෙමෙයි. දැන් අපි දකුණු අප්‍රිකාවේ ප්‍රභේදයක් තියෙනවා. ඒ වගේම UK වල ප්‍රභේදයක් තියෙනවා. ඒ වගේ ප්‍රභේද ටිකක් භයානක ප්‍රභේද. මොකද ඒවා ශීඝ්‍රයෙන් පැතිරී යාමේ හැකියාවක් තියෙනවා. සහ එන්නත් වලට බලපාන අන්දමේ ප්‍රභේද තියෙනවා ඒ රටවල් වල. ලංකාවේ මේ දැනට වර්තමානයේ සැරිසරන ප්‍රභේදය ඒ වගේ භයානක මේ ජාන විකෘතිතා තියෙන ප්‍රභේදයක් නෙවෙයි. COVID-19 මෙරට තවත් පුද්ගල මරණ 5ක් ඊයේ වාර්තා වුණා. ඔවුන් පදිංචිව සිටියේ කපුලියද්ද, මොරටුව, කැටවල, කුරුණෑගල සහ අනුරාධපුරය යන ප්‍රදේශවලයි. හුදකලා තත්ත්වයේ හේතුවෙන් වසා දමා තිබූ කාත්තන්කුඩි අධ්‍යාපන කොට්ටාශයේ සියලු පාසල් අද නව පාසල් වාරය සඳහා විවෘත කර තිබෙනවා. ඒ දින 45කට පසුවයි. සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේද නොසලකා සිටි 17 දෙනෙකු අද උදේ 6න් අවසන් වූ පැය 24 තුළ අත්අඩංගුවටගත් බව පොලිසිය පවසනවා. මෙතෙක් අත්අඩංගුවටගත් සමස්ත සංඛ්‍යාව 3073ක්. රාජ්‍ය සහ රාජ්‍ය නොවන ආයතන 12000කට ආසන්න සංඛ්‍යාවක් පරීක්ෂා කර තිබෙනවා. ඒ වගේම ඉන් 1400ක් පමණ නිරෝධායන රීතීන් වලට පටහැනිව කටයුතු කරන බවට පෙනී ගොස් තිබෙනවා. ඒවායේ පරිපාලකින්ට එරෙහිව මේ වන විටත් නඩු පවරා තිබෙනවා. මෙරටට පැමිණීමට අපේක්ෂාවෙන් සිටින විදේශගත ශ්‍රී ලාංකික ශ්‍රමිකයන් ගෙන්වීමෙන් පසු නිරෝධායනය කිරීම සඳහා අවශ්‍ය මධ්‍යස්ථාන කඩිනමින් ස්ථාපිත කරන්නයි කම්කරු අමාත්‍ය නිමා සිරිපාද සිල්වා මහතා අදාළ බලධාරීන්ගෙන් ඉල්ලීමක් කර තිබෙනවා. ඔවුන් ගෙන්වා ගැනීම සඳහා නව වැඩපිළිවෙලක් සියලු දෙනා එක්ව ආරම්භ කළ යුතු බවයි කම්කරු අමාත්‍යාංශයේ ඊයේ පැවති සාකච්ඡාවකදී අමාත්‍යවරයා පෙන්වා දුන්නේ. අපි තීරණය කරා විදේශ රැකියා කාර්යාංශයේ මගින් ලංකාවේ සෑම දිස්ත්‍රික්කයකම වහාම මේ සඳහා සුදුසු ස්ථාන හමුදා අංශ සහ සෞඛ්‍ය අංශ සමග සාකච්ඡා කරලා ඔවුන්ගේ අධීක්ෂණයේ යටතේ තෝරාගෙන එවැනි මධ්‍යස්ථාන ගණනාවක් වහාම ස්ථාපිත කරන ලෙස. ඒ වගේම මම විදේශ රැකියා කාර්යාංශයට නියෝග කරා ඔවුන්ගේ මුදලින් දැනට වසා දමා තිබෙන හෝටල් හෝ වෙනත් ගොඩනැගිලි කුලියට හෝ බද්දට අරගෙන හරි මේ ක්‍රියාවලිය ඉක්මනින්ම ක්‍රියාත්මක කරන්න කියලා. මේ අතර ප්‍රාථමික සෞඛ්‍ය සේවා වසංගත රෝග සහ කොවිඩ් රෝග පාලන කටයුතු රාජ්‍ය අමාත්‍යාංශයේ නිලවේ බඩවිය අද විවෘත කෙරුණා. ඒ රාජ්‍ය අමාත්‍යවරුන් වන නීතිඥ සිසිර ජයකොඩි සහ මහාචාර්ය චන්න ජයසුමන යන මහත්වරුන්ගේ ප්‍රධානත්වයෙන් සෞඛ්‍ය අමාත්‍යාංශයේදී වෙබ්බඩවිය මගින් COVID-19 වැළැක්වීම සඳහා ලබා දෙන එන්නත සඳහා ලියාපදිංචි වීමේ අවස්ථාව සලසා දී තිබෙනවා. COVID-19 සහ අමාත්‍යාංශයේ ඇති ආයතන පිළිබඳව මෙන්ම අමාත්‍යාංශය යටතේ ක්‍රියාත්මක වන ව්‍යාපෘතිවල අදාළ තොරතුරුද ඇතුළත්ව තිබෙනවා. මේ අවස්ථාවට සෞඛ්‍ය අමාත්‍යාංශයේ ලේකම් මේජර් ජෙනරාල් විශේෂඥ වෛද්‍ය සංජීව මුණසිංහ, රාජ්‍ය අමාත්‍යාංශයේ ලේකම් විශේෂඥ වෛද්‍ය අමල් හර්ෂද සිල්වා, සෞඛ්‍ය අධ්‍යක්ෂ ජෙනරාල් වෛද්‍ය අසීල ගුණවර්ධන යන මහත්වරුන් ඇතුළු පිරිසක් එක්ව සිටියා. කොවිඩ් වෛරසය හේතුවෙන් මේ යන පුද්ගලයන්ගේ දේහ භූමදානය කිරීමට සෞඛ්‍ය ක්‍රමවේදවලට යටත්ව අවසර ලබා දෙන බව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා අද පාර්ලිමේන්තුවේදී කියා සිටියා. ඒ විපක්ෂ පාර්ලිමේන්තු මන්ත්‍රී එස්.එම්. මරික්කාර මහතා නැගූ ප්‍රශ්නයකට පිළිතුරු ලබා දෙමින්. ගරු කතානායකතුමනි ඊයේ මේ සභාගර්භයේදී අපේ සුදර්ශනී ප්‍රනාන්දුපුල්ලේ ඇමතුමිය රෝහණ බණ්ඩාර මැතිතුමාට උත්තරයක් දුන්නා වතුරෙන් කොවිඩ් හැදෙන්නේ නැහැ කියලා ඉවරලා. එහෙමනම් දැන්වත් අපි අහන්න කැමති අගමැතිතුමාගෙන් මේ භූම දාණය සඳහා අවසර දෙන්න. රීති ප්‍රශ්නයන්නේ වෙන ප්‍රශ්නයක්. අගමැතිතුමා මේ ආපු ප්‍රශ්නෙට මට කියන්න දෙන්න භූම දාන කරන්න ඉඩ දෙනවා.
2018 2019 හා 2020 වර්ෂයන්හි ආනයනය කරන ලද දියර කිරි ප්‍රමාණය එක් එක් වර්ෂයට වෙන්වෙන් වශයෙන් ලීටර් කොපමණද? ශ්‍රී ලංකාවේ වාර්ෂිකව දියර කිරි ඉල්ලුමෙන් 40% පමණ දේශීයව නිෂ්පාදනය කරනු ලබන අතර ඉතිරි ප්‍රමාණය කිරිපිටි ලෙසින් විදේශයෙන් ආනයන කරනවා. 19 වැය කර ඇති මුදල ශ්‍රී ලංකා රුපියල් මිලියන 127යි. 2020 වැය කර ඇති මුදල ශ්‍රී ලංකා රුපියල් මිලියන 117ක්. කිරිපිටි 19 ආනයන කළ ප්‍රමාණය කිලෝග්‍රෑම් මිලියන 93යි. 20 දී මිලියන 96යි. 18 98යි. 2018 කිරිපිටි ආනයනය කරපු කිලෝ ගානට වඩා 19 20 අඩු වෙලා තියෙනවා. අඩු වෙලා තියෙනවා. දියර කිරි වලින් ස්වයංපෝෂිත ලංකාවක් පිළිබඳ සිහිනය ඔබතුමාට කියන්න පුළුවන්ද? මෙන්න මේ වර්ෂය වෙනකොට එහෙම ආඩම්බරෙන් කියන්න පුළුවන් අවුරුද්ද මොකද්ද? අපි ඉදිරි වසර 4 තුල අනුගමනය කරන ක්‍රමවේද තුනක් තියෙනවා මන්ත්‍රීතුමා. අපිට ඉන්න සත්තුගෙන් එවරේජ් එක ලීටර් 3යි තියෙන්නේ. මේක ලීටර් 5 දක්වා වැඩි කිරීමට සත්තුන්ට අවශ්‍ය කෑම ටික වතුර ටික දෙන්න, ගවගාල් ටික හදන්න අපි මිලියන 400ක් වෙන් කරලා තියෙනවා. සැප් එකෙන් වෙනම මිලියන 300ක් තියෙනවා. එක ඉලක්කයක්. දෙවෙනි එක ගැප් ගන්නේ නැති ලක්ෂ 2ක් සත්තු ටිකට ගැප් ගැනීම සඳහා AI වල බඳවාගෙන ට්‍රේන් කරලා ඒ වැඩපිළිවෙල වෙනම යනවා. අපේ රටේ දේශීය කර්මාන්තකරුවන් එක්ක සාකච්ඡා කළා කිරිහරක් 15000ක් ගේන්න. දැන් පළවෙනි අදියර කිරිහරක් 5000ක් ගේන්න සමාගම් දෙකක් එකග වෙලා අපි දැන් ලබන සතියේ කැබිනට් පත්‍රිකාවක් යනවා ඉඩම් ලබා දීම සඳහා. ඒ නිසා මේ කාරණා තුනත් එක්ක අනිවාර්යෙන් 2024 වෙනකොට අපේ ඉලක්කය මම කියන්නේ නැහැ බොරුවට 100%ක් කියලා අවම 80%ක්වත් දියර කිරි වලින් ස්වයංපෝෂණය කිරීමේ වැඩපිළිවෙලට අපි යනවා. ඔබතුමා ජනාධිපති වකවානුවේ අපේ රටට කිරිදෙනුන් ආනයනය කරා. ඒක අපේ ආණ්ඩුවත් කරා. හැබැයි ඒ ගෙනාවු සමහර කිරිදෙනුන්ට AC ඕන. මේ අපේ රටේ තමුන්නාන්සලගේ අපෙත් මෙතන ඉන්න 225න් භාගයක් ගෙවල් වල AC නැහැ. එහෙව් එකේ වැසියෝ AC මැද්ද ගේනවා. මේ තීන්දුව ගත්තේ උන් හරක්ලන්ට වඩා හරක් කියලා මට හිතෙන්නේ. මම ඔබතුමාට ස්තුතිවන්ත වෙනවා. ඔබතුමාලගේ පැත්තෙම හරක් ඇමතිවරු හිටියා කියලා ඔබතුමාම ප්‍රකාශ කිරීම පිළිබඳ. එතකොට ඔබතුමාගේ හැරිසන් ඇමතිතුමාට තමයි ඔබතුමා හරක කිව්වේ. බැසිල් රාජපක්ෂ ඇමතිතුමාගේ කාලෙ මේකේ පළවෙනි අදියරේ හරක් ගෙනාවා. ඒ හරක් ගෙනාවේ එයා ෆ්‍රේට් කරලා. ඔබතුමාලගේ කාර්යය හරක් ගැප් ගත්ත වැසියෝ ගෙනාවේ නැවේ. ඒ නිසා සියලු සත්තු මිය ගියා. බැසිල් රාජපක්ෂ ඇමතිතුමාගේ කාලේ ගෙනාපු සත්තු තමයි අද NLDB ෆාම් එකේ ඉන්නේ. අපට අගමැතිතුමා ජනාධිපතිතුමා උපදෙස් දුන්නා. තමුන්නාන්සේලාගේ හරක් ඇමතිතුමාලා කරපු වැඩ අපි කරන්න එපා කියලා. ඒ නිසා අපි අනිවාර්යෙන් රජයේ මැදිහත් වෙන්න හරක් ගේන්න පුද්ගලික ව්‍යාපාරිකයන්ට අපි ඉඩම් දෙනවා. පුද්ගලික ව්‍යාපාරිකයෝ තමයි මේ සතු 10000 ගේන්නේ. ගමට ගයක් රටට හෙටක් යන ග්‍රාමීය නිවාස ව්‍යාපෘතිය යටතේ මේ වෙන විට වැඩ ආරම්භ කළ නිවාස ගණන කොපමණද? ඔබට ගයක් රටට හෙටක් වැඩසටහන යටතේ සෑම ග්‍රාම නිලධාරී වසමකින් ආර්ථික දුෂ්කරතාවයෙන් පසුවන తాවකාලික නිවාසවල පදිංචි පවුලක් සමග ප්‍රමුඛත්වය මත තෝරා ගනිමින් නිවාස ඉදිකිරීම සිදු කරමින් පවතිනවා. මේදී සෑම නිවසකම සඳහා රුපියල් ලක්ෂ 6ක ආධාර මුදලක් අධියර වශයෙන් ලබා දෙනවා. ඒ අනුව 20යි 21යි 2 දිනට වැඩ ආරම්භ කරන ලද නිවාස සංඛ්‍යාව 11310යි. මේ දීපු ලක්ෂයේ ආධාරය මේ මිනිස්සු ආපහු ගෙවන්න ඕනද කියන එක මම අහන්න කැමතියි කරුවන්ට. ඔය ප්‍රශ්නෙට ගොඩාක් උත්තර තියෙන්නේ විපක්ෂ නායකතුමා ළඟ. එහෙම නේද? මෙතුමා එදා හැදුවා ණය සහ ආධාර කියලා ක්‍රම දෙකක්. ඉස්සෙල්ලාම දුන්නා ණය. ආධාරේ පස්සේ දෙන්නම් කිව්වා. ඒ අයට ගිවිසුම් ගත වුණා ලක්ෂ 5ක් ණය දෙන්න. ආධාරේ ලක්ෂයක් දෙන්නම් කිව්වා. ලක්ෂ 5 ගිවිසුම් ගත වුණාම ණය විදියට දුන්නේ 20000යි. හැබැයි ලක්ෂ 5ටම පොලිය හදලා වීරිමාංශ ගත්තා. ඒක නැති කරුවේ ගරු අග්‍රාමාත්‍යතුමා ඇමතිවරයා වෙච්ච ගමම්ම නියෝග කළා 20000ට මිසක් ලක්ෂ ගණන් වලින් අය කරන්න එපා කියලා. සුමන්දිරන් මැතිතුමාගේ එතුමාට ලබා දුන්න විශේෂ ආරක්ෂාවක් ඒ විශේෂිත වූ ආරක්ෂාව මේ වන විට ඉවත් කරලා තිබෙනවා. ඒ නිසා කරුණාකරලා ඔබතුමාගේ මැදිහත් වීමෙන් සුමන්දිරන් මැතිතුමාට ලබා දුන්නේ විශේෂිත වූ ආරක්ෂාව ලබා දෙන්න කටයුතු කරන්නයි කියලා මම යෝජනා කරනවා. අපි විපක්ෂයේ ඉන්න කාලේ අපේ හිටපු ජනාධිපතිතුමාගේ ආරක්ෂාව ඉවත් කරලා අපි මොනතරම් මේ සභාවේ කරුණු කියන්න යාඥා කරන්න සිද්ධ වුණාද? Security assessment was done even then. He was the ex-president. He was the president who led the country to victory against LTT. And you all decided to remove his security. You all come today and tell this house about the assessment of the security. ගරු කතානායකතුමනි, ඒ ආරක්ෂාව ඇත්ත වශයෙන්ම එතුමාගෙන් ඉවත් කළේ මමයි මහ ජනාරක්ෂක ඇමති හැටියට. එතුමා උද්ඝෝෂණයට සහභාගී වුණේ පොලිසියේ නියෝග නොතකා. ඒ වගේම උසාවියේ නියෝග නොතකා. ඒ බඳු පුද්ගලයෙක්ට පොලිසිය ආරක්ෂාව දෙන්න බෑ. එතුමාට ඒ වගේ තර්ජන තියෙනවා නම් එතුමා ඒ වගේ 2000ක් 2500ක් තියෙන තැනකට යන්න නරකයි. හිත එහෙම ගිහිල්ලත් එතුමාට කිසි දෙයක් වුණේ නැත්තම් ඒ කියන්නේ එතුමාට ඒ තර්ජනය නැහැ කියන එක. ඒක නිසා තමයි විශේෂ
විදේශකාර්ය බලකාය ඉවත් කළේ. නව මහාධිකරණ විනිසුරුවරුන් 12 දෙනෙකු පත් කෙරුණා. ඔවුන්ට පත්වීම් ලිපි ප්‍රදානය ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා අතින් අද පෙරවරුවේ සිදු කෙරුණේ ජනාධිපති කාර්යාලයේදී. දිසා විනිසුරුවරුන් වූ NKDKI නානාකාර මෙනවිය RL ගොඩවෙල V රාමකමලන් URVB රණතුංග යන මහත්වරුන් නව මහාධිකරණ විනිසුරුවරුන් ලෙස පත්වීම් ලැබුවා. SHMN ලක්මාලි මෙනවිය DTNR ප්‍රේමරත්න මහතා WT විමලසිරි මෙනවිය MMM මිහාල් මහතා හා මහී විජයවීර මහතාද ජනාධිපතිතුමාතින් නව මහාධිකරණ විනිසුරුවරුන් ලෙස පත්වීම් ලිපි ලබා ගත්තා. IPD ලියනගේ J. ට්‍රොස්කී යන විනිසුරුවරුන් සහ රජයේ ජ්‍යෙෂ්ඨ අධිනීතිඥ NA සුවන්දුරුගොඩ මහත්මියද නව මහාධිකරණ විනිසුරුවරුන් ලෙස අද පත්වීම් ලබාගත් පිරිසට අයත්. ක්‍රීඩාව හා තාරුණ්‍ය කේන්ද්‍ර කර ගනිමින් කෙටිකාලීන මධ්‍යකාලීන හා දිගුකාලීන ඉලක්කගත වැඩපිළිවෙලක් සකස් කිරීමට ක්‍රීඩා හා තරුණ කටයුතු අමාත්‍යාංශය පියවර රැසක් ගෙන තිබෙනවා. ජනමාධ්‍ය අමාත්‍ය කෙහෙලි රඹුකැල්ල මහතාගේ ප්‍රධානත්වයෙන් අමාත්‍ය නාමල් රාජපක්ෂ සහ රාජ්‍ය අමාත්‍ය තේනුක විධානගමක යන මහතුරුන්ගේ සහභාගීත්වයෙන් ජනමාධ්‍ය අමාත්‍යාංශය අද පැවති සාකච්ඡාවකදී මේ බව අනාවරණය කෙරුණා. රාජ්‍ය හා පෞද්ගලික මාධ්‍ය ආයතන සමගයි මෙම සාකච්ඡාව පැවැත්වුණේ. එසේදෙස පෙරමග සෞභාග්‍යයේ පුනරුද්ධ යන තේමාව ඔස්සේ සංවර්ධන පුවත් ජනගත කිරීමේ ප්‍රචාරක වැඩපිළිවෙලක් ජනමාධ්‍ය අමාත්‍යාංශය ක්‍රියාත්මක කර තිබෙනවා. ඒ යටතේ සෑම අමාත්‍යාංශයකම සංවර්ධන සැලසුම් පිළිබඳ මාධ්‍ය ආයතන ප්‍රධානීන් සමග පැවැත්වෙන සාකච්ඡා මාලාවේ දෙවැන්න මෙයයි. ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයකට ක්‍රීඩා පිටියක් බැගින් ඉදිකිරීමට ක්‍රීඩා අමාත්‍යාංශය සැලසුම් කර තිබෙනවා. ක්‍රීඩා පිටියක් ඉදිකිරීමට ලක්ෂ 15ක් වැය කරන අතර ක්‍රීඩා පිටි 342ක් අංග සම්පූර්ණ ලෙස සංවර්ධනය කිරීම ලබන මාස 2 වෙනිදා ආරම්භ කිරීමට නිමිතයි. මේදී අපි පැහැදිලිව සඳහන් කරන්න මේ නගර යාබද තියෙන ක්‍රීඩාංගණයකට නෙවෙයි මේ ග්‍රාමීය මට්ටමේ ක්‍රීඩා කරන වොලිබෝල් පිට්ටනියක් වෙන්න පුළුවන්, කබඩි පිට්ටනියක් වෙන්න පුළුවන්, ක්‍රිකට් පිට්ටනියක් වෙන්න පුළුවන්. දැන් ටික දාලා ලයිට් දාලා ඒ පිට්ටනිය අංග සම්පූර්ණ පිට්ටනියක් බවට පත් කරන්න. ඒ සඳහා අපි ඉලක්කයක් දීලා තියෙනවා. අලුත් අවුරුද්ද කේන්ද්‍ර කරගෙන ඒ ක්‍රීඩා පිට්ටනියේ ක්‍රීඩා තරඟ පවත්වන්න කටයුතු කරන්න කියන ග්‍රාමීය ක්‍රීඩා පිටි ප්‍රමිතිගත කිරීමටත් ක්‍රීඩා පිටිවල ප්‍රමුඛතාව හඳුනාගෙන කටයුතු කිරීමටත් අවධානය යොමු ඇතැයි අමාත්‍ය නාමල් රාජපක්ෂ මහතා මෙහිදී පෙන්වා දුන්නා. අධ්‍යාපන කලාපයක පාසලක් වශයෙන් පාසල් 99ක ක්‍රීඩා පිටි සංවර්ධනය කිරීමටයි අමාත්‍යාංශය සැලසුම් කර තිබෙන්නේ. ඊට වැය කිරීමට අපේක්ෂිත මුදල රුපියල් මිලියන 320ක්. මේ ව්‍යාපෘති වලට අමතරව ක්‍රීඩා පාසල් 10ක මීටර 130 සින්තටික් ද්‍රාවණ පත හැදෙනවා. ජාතික තලයේ ක්‍රීඩකින් වෘත්තීය ක්‍රීඩකින් බවට පත් කිරීම සඳහා වන ගිවිසුම්ගත කිරීම සිදු කර තිබෙනවා. ඒ අනුව දක්ෂතාව හා ජයග්‍රහණය පදනම් කරගනිමින් ආසියානු මෙන්ම ඔලිම්පික් තරග ඉලක්ක කරගෙන ක්‍රීඩකින් 51 දෙනෙකු ගිවිසුම් ගත කර ඇතැයි අමාත්‍යවරයා සඳහන් කළා. මේ අතර කලාපයක පාසලක් තෝරා ගනිමින් විශේෂිත ක්‍රීඩා කට්ටලයක් ලබා දීමට අපේක්ෂිතයි. ඊට වෙන් කර ඇති මුදල රුපියල් මිලියන 380ක්. ක්‍රීඩා දක්ෂතා ඇති දරුවන් ප්‍රධාන පාසල් වලට ඇතුළත් කිරීමේ වැඩපිළිවෙලක් සකස් කිරීමට අධ්‍යාපන අමාත්‍යාංශයට යෝජනා කර ඇතැයිද නාමල් රාජපක්ෂ මහතා කියා සිටියා. ජාතික හා ජාත්‍යන්තර තරග ඉලක්ක කර දිගු කාලීනව දරුවන් යොමු කිරීම කාලෝචිත බවත් වත්මන් වසංගත තත්ත්වයේ තුල ක්‍රියාශීලී දරුවන් බිහි කිරීම කාලීන අවශ්‍යතාවක් බවත් අමාත්‍යවරයා අවධාරණය කළා. මොකද ලෝකයේ ක්‍රීඩාව කියන්නේ ඉන්ඩස්ට්‍රි එකක්. ඒ ඉන්ඩස්ට්‍රි එකේ ඇතුලේ තමයි ජයග්‍රහණ සියල්ලම රඳා පවතින්නේ. හැබැයි ඒ තැනට යන්න නම් අපි අනිවාර්යෙන් ක්‍රීඩකයා පරිපාලකයා කියන දෙන්නම අපි මාධ්‍ය තුල පෝෂක නැත්නම් අවකාශය ලබා දෙන්න ඕනේ. එහෙම වුණොත් තමයි අපිට ක්‍රීඩාව ඉකොනොමි එකක් නැත්නම් ආර්ථිකයක් බවට පරිවර්තනය කරන්න පුළුවන්. ඉතින් මම හිතන්නේ ඉදිරි කාල සීමාව තුළ ඉතාමත් ප්‍රබෝධයක් ක්‍රීඩාව තුළ අපිට ඇති කරන්න පුළුවන්. ඔබ දැනටමත් දන්නවා අපි සයිකල් සන්ඩේ කියලා සංකල්පයක් ආරම්භ කරා. ඉතාමත් සාර්ථකයි. සති දෙකක් දැන් ක්‍රියාත්මක වුණා. අපි බලාපොරොත්තු වෙනවා ෆුට්බෝල් ෆ්‍රයිඩේ කියලා සිකුරාදාට ෆුට්බෝල් ක්‍රීඩාව ප්‍රවර්ධනය කිරීම වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කරන්න. අපි මේ වෙනකොට ගරු අමාත්‍යතුමාටත් මම දැනුවත් කරා අපිට මාධ්‍ය අවකාශය channel අයියෝ සම්පූර්ණ ආධිනයක් කරලා ලබා දෙන්න කියලා පළවෙනි සති කිහිපයයි මේකේ මේ ජනතාව අතරට මේ තරඟ ටික අරගෙන යන්න. විශේෂයෙන්ම මේ මොහොතේ සංවිධානාත්මක ලෙස දැවැන්ත ජාතික වැඩපිළිවෙළවල් ගණනාවක් ක්‍රියාත්මක වෙනවා.
විශේෂයෙන්ම මාධ්‍ය හරහා ඒක පක්ෂග්‍රාහීව නොව වර්තමාන රජයේ ඒ මාධ්‍ය ඒ වැඩපිළිවෙළවල් සම්බන්ධව ඔබතුමාලාගේ අපි සහයෝගය බලාපොරොත්තු වෙනවා ජාතික මට්ටමේ වැඩපිළිවෙළවල් නිසා. ක්‍රීඩා අමාත්‍යාංශයෙන් මම හිතන්නේ පළවෙනි වතාවට මමගේ දැනුවත්කම අනුව ලංකාවේ ප්‍රාදේශීය ලේකම් කොට්ටාස වෙන් කරමින් එකම දවසක විශාල ක්‍රීඩා පිටි ගණනාවක් ප්‍රතිසංවිධානය කරන්න තියෙන කේවා අලුතෙන් නව මුහුණුවරක් ලබා දෙන්න එවැනි වැඩපිළිවෙලක් මම හිතන්නේ ඉතිහාසයෙම වෙලා නැහැ. පළවෙනි වතාවට එවැනි වැඩපිළිවෙලක් සහ ඒ වැඩපිළිවෙල ක්‍රියාත්මක කිරීමට දින වකවානු නියම කරලා විශේෂයෙන්ම මාධ්‍ය හැටියට ඔබතුමාලා රටේ ප්‍රබල සංවර්ධන වැඩපිළිවෙළවල් සම්බන්ධව ජනතාව පුරවැසියා දැනුවත් කිරීමේ වගකීම අපට තිබෙන නිසා මම ඉතාමත්ම ගෞරවයෙන් ඉල්ලා සිටිනවා මේ ඉන්න අපේ සියලුම මාධ්‍ය සහෝදරයන්ගේ මේ වැඩපිළිවෙලට උපරිම සහයෝගය අපට ලබා දෙන්න. ජනමාධ්‍ය අමාත්‍යාංශයේ ලේකම් ජගත් පී විජේවීර, ග්‍රාමීය පාසල් ක්‍රීඩා යටිතල පහසුකම් ප්‍රවර්ධන රාජ්‍ය අමාත්‍යාංශයේ ලේකම් රවීන්ද්‍ර සමරවික්‍රම යන මහතුරුන් ඇතුළු පිරිසක් මේ අවස්ථාවට එක්ව සිටියා. වසර දෙකක් තිස්සේ මැතිවරණ සිතියම හකුලමින් ජනතාවට අහිමි කර තිබූ ප්‍රජාතන්ත්‍රවාදය 2018 පෙබරවාරි 10 වෙනි දින ජනතාව යලි දිනාගත් දිනයක් ලෙස සැලකෙනවා. අඩපණව තිබූ ප්‍රාදේශීය සංවර්ධනය වෙනුවෙන් ජනතාව ඡන්දය ප්‍රකාශ කොට අදට වසර 3ක්. 2015 ජනාධිපති වන පරාජයත් සමග එක්සත් ජාතික පක්ෂ විරෝධී බලවේග කොටස් වලට කැඩී යාමේ අවදානමක් මතු වුණා. එම ජනතා බලවේගය එක් කඳවුරකට ගොනු කර ගැනීම ප්‍රගතිශීලී අවශ්‍යතාවක් වුණා. ඒ සඳහා නව දේශපාලන ව්‍යාපාරයක් ආරම්භ වූයේ බිම් මට්ටමේ සිටයි. සෑම ග්‍රාම සේවා වසමක්ම ආවරණය කරමින් සිය නියෝජිතයින් පත් කිරීම 2017 වසරේදී ආරම්භුණා. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ ශ්‍රී ලාංකීය ඉතිහාසයේ දැවැන්තම මැයි දිනය ගෝල්ෆේස් පිටියේ පවත්වමින් එළඹෙන ඕනෑම මැතිවරණයකින් ජය ගැනීමට තමන්ට හැකි බව ප්‍රදර්ශනය කළා. සෑම මැතිවරණ බල ප්‍රදේශයක්ම ආවරණය වන පරිදි මධ්‍ය බල මණ්ඩල පිහිටුවමින් ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ විජයග්‍රාහී දේශපාලන ව්‍යාපාරයක් බවට පත් කිරීමේ ගමන ඉන් අනතුරුව ආරම්භ කළා. එය මෙහෙයවනු ලැබුවේ පක්ෂයේ නිර්මාතෘ බැසිල් රාජපක්ෂ මහතා විසින්. 2018 පෙබරවාරි 10 මෙරට අනාගතය වෙනස් කරන දිනයක් බවට පත් වුණා. ජාතික ආරක්ෂාව දුර්වල කිරීම, ඉහළ ගිය ජීවන වියදමට සහ දේශපාලන පලිගැනීමට එරෙහිව ලාංකීය ජනතාව පොහොට්ටුව ඉදිරියේ කතිරිය සටහන් කළා. පළාත් පාලන ආයතන 231ක ජය හිමි වූයේ ශ්‍රී ලංකා පොදුජන පෙරමුණටයි. එය සමස්ත පළාත් පාලන ආයතන සංඛ්‍යාවෙන් 85%ක්. මහරගම, මහියංගනය හා තිරප්පනේ වැනි පළාත් පාලන ආයතනවල පොදුජන පෙරමුණ සහයෝගය දුන් ස්වාධීන කණ්ඩායම් පවා ජයග්‍රහණය කළා. ඉතිහාසයේ පළමුවරට නිර්මාණය වූ ජනමූල දේශපාලන පක්ෂය එතැන් පටන් කැප වූයේ ජාතික නායකත්වය තම පක්ෂයේ අපේක්ෂකයාට ලබා දීමටයි. කැපවීම, නොපසුබට උත්සාහය හා අප්‍රතිහත ධෛර්යයෙන් සැදුම්ලත් ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ අවසානයේ ජනාධිපතිවරණය ජයග්‍රහණය කළා. එම ජයග්‍රහණයට පෙරමග සැකසුවේ පළාත් පාලන මැතිවරණ ජයග්‍රහණය බව දේශපාලන විචාරකයින්ගේ මතයයි. දේශපාලන පක්ෂයක් විපක්ෂ නායක ධූරය හෝ නොමැතිව පාලක පක්ෂය පරාජය කරමින් අති විශිෂ්ට ජයග්‍රහණයක් ලැබූ සුවිශේෂී අවස්ථාවක් ලෙස මෙය ඉතිහාසයට එක්වනවා. සමානුපාතික ඡන්ද ක්‍රමය යටතේ පාර්ලිමේන්තු මැතිවරණයකදී 3/2ක බලයක් ලබා ගැනීමට ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ සමත් වුණා. ඒ අනුව කෙටි කලකදී ජනාධිපතිවරයෙක් 3/2ක පාර්ලිමේන්තු බලයක් සහ පළාත් පාලන ආයතන වලින් 85%ක් ජයග්‍රහණය කළ එකම පක්ෂය බවට ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ පත්ව තිබෙනවා. පසුගිය සතියාන්ත පුවත්පතකට වීරවංශ මහතා ලබා දුන් ප්‍රකාශය සම්බන්ධයෙන් කොළඹ පැවති මාධ්‍ය හමු කිහිපයකදී අදහස් පළ වුණා. එතකොට මල් වීරවංශ මහත්මයාට Tamanta යම් ආකාර ප්‍රකාශ කිරීමක් කියනවා. හැබැයි එතුමාගේ ප්‍රකාශය තුළ ඒ ආණ්ඩුවේ ඉන්න තවත් පක්ෂයක් පිළිබඳව ප්‍රකාශ කරොත් ඒ පක්ෂයේ මහලේකම්තුමාට උත්තර දීමේ හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ යම් දෙයක් කිව්වම ඒ කියන දේට උත්තර දීමේ හැකියාවක් තියෙන්න බෑ. දැන් මල්විරස් මහත්මයාගේ පක්ෂයේ අනන්‍යතාවය එතුමා ආරක්ෂා කර ගන්නට මම පිළිගන්නවා. එතුමාත් මේ ආණ්ඩුව හදන්නේ මහන්සියට කෙනෙක්. හැබැයි එතුමාගේ ප්‍රකාශය තුළ පොදුජන පෙරමුණ ගැන යමක් කියනවා නම් පොදුජන පෙරමුණේ මහලේකම් නපුංසක කෙනෙක් කටවා කිව්වොත් පොදුජන පෙරමුණ කියලා කියන්නේ මට බෑ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය කරගන්න. ශ්‍රී ලංකාවේ ඉන්න කාලේ දුමින් දිසානායක පක්ෂයේ මහලේකම් කමින් එලවන්න ඕනේ කියලා පක්ෂය තුල කෑගහුවා.
පක්ෂය තුනේ මට අද බෑ ජයසිංහ අයින් කරන්න කියලා. මම දැන් කොච්චර කරන්නේ. ඒ නිසා විමල් වීරවංශ මැතිතුමාගේ මම දන්න විදිහට හැමදාම පරමාර්ථදර්ශී නායකයා මහින්ද රාජපක්ෂ මැතිතුමා ඊයේ පක්ෂ නායක රැස්වීමේදී එතුමා කියලා කියනවා. හැබැයි එතුමා පොදු ජන පෙරමුණ ගැන මොන හරි කිව්වොත් පොදු ජන පෙරමුණේ මහලේකම් පොදු ජන පෙරමුණ වෙන පෙළීගේ නැත්තම් අපි සාගරකාරී සමාජයේ බෙල්ලෙන් අල්ල කරා ඒක සුදුසු කරන්නේ. යලිතව ප්‍රතිප්‍රකාශය සමගින් කොවිඩ් වසංගතය හේතුවෙන් දැඩි පීඩාවට පත් පාසල් ළමයින් ප්‍රවාහන රථ, කාර්යාල සේවක ප්‍රවාහන රථ සහ තිරෝධ රථ සඳහා වූ හිඟ ලීසින් වාරික ගෙවීම ඉදිරියට රැගෙන යා හැකි ක්‍රමවේදයක් සකස් කරන ලෙස අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා නිලධාරීන්ට උපදෙස් දී තිබෙනවා. පාසල් වෑන් රථ, කාර්යාල සේවක ප්‍රවාහන රථ සහ ත්‍රිරෝධ රථ හිමියන් සමග මුදල් අමාත්‍යාංශයේ ඊයේ පැවති සාකච්ඡාවකදී අග්‍රාමාත්‍යවරයා මේ උපදෙස් ලබා දුන්නා. කොවිඩ් වසංගතය පැවතියද රට යලි සක්‍රිය වීම හේතුවෙන් රථ වාහන හිමිකරුවන්ට ලීසින් වාරික සාමාන්‍ය පරිදි ගෙවාගෙන යාමේ හැකියාව මේ වන විට ලැබී තිබෙනවා. එහෙත් ඇතැම් මූල්‍ය ආයතන රජය ලබා දුන් සහන කාලයට අදාළ වාරික මුදල්ද සාමාන්‍ය වාරික සමග ගෙවන ලෙස වාහන හිමියන්ගෙන් ඉල්ලා තිබෙනවා. පවතින ආර්ථික පසුබිම තුළ වාරික වලට අමතරව මුදලක් ගෙවීමේ හැකියාව තමන්ට නොමැති බවයි ප්‍රවාහන සංගම් නියෝජිතයන් අග්‍රාමාත්‍යවරයා හමුවේ කියා සිටියේ. ඇතැම් මූල්‍ය ආයතන නොගෙවා සිටි ලීසින් වාරික වෙනුවෙන් වන පොලී මුදල් ඉදිරි වාරික සඳහා එකතු කර ඇති බවද ඔවුන් ප්‍රකාශ කළා. අග්‍රාමාත්‍යවරයා මෙහිදී සඳහන් කළේ ආයතනෙන් ආයතනයට වෙනස් වන මූල්‍ය ප්‍රතිපත්තියක් වෙනුවට ලීසින් පහසුකම් ලබා දෙන සියලු මූල්‍ය ආයතන එකම ප්‍රතිපත්තියක් අනුගමනය කළ යුතු බවයි. ලීසින් වලට අදාළ ගිවිසුම් අත්සන් තැබීමේදී කොන්දේසි පත්‍රිකාවල සඳහන් වන කරුණු ඉංග්‍රීසි බසින් පමණක් සටහන් කර තිබීම සහ නිසි පරිදි අවබෝධ කර නොදීම හේතුවෙන් Taman දැඩි අපහසුතාවයට පත්වන බව සංගම් නියෝජිතින් පෙන්වා දුන්නා. ඒ පිළිබඳව අවධානය යොමු කළ අග්‍රාමාත්‍යවරයා කියා සිටියේ ලීසින් වලට අදාළ ගිවිසුම් සරල සිංහල දෙමළ සහ ඉංග්‍රීසි යන භාෂාවලින් සඳහන් කිරීම අනිවාර්ය කිරීමට අවශ්‍ය කටයුතු සම්පාදනය කරන බවයි. අත්සන් තබන පාර්ශ්වයන් ඉල්ලා සිටින අවස්ථාවේදී එම කොන්දේසි සරලව පැහැදිලි කිරීමේ අවශ්‍යතාව මූල්‍ය ආයතන වෙත දැනුම් දිය යුතු බවද අග්‍රාමාත්‍යවරයා ප්‍රකාශ කළා. පාසල් වෑන් රථ සහ කාර්යාලීය ප්‍රවාහන සේවා ක්ෂේත්‍රයේ නියුතු පිරිස සහ ඔවුන්ගෙන් යැපෙන්නන් 5000කට අධික පිරිසකට ඍජුව බලපෑ එම ගැටලුව සම්බන්ධයෙන් අග්‍රාමාත්‍යවරයාගේ අවධානය යොමු වීම පිළිබඳව එම සංගම් නියෝජිතින් සිය සතුට පළ කළා. අජිත් නිවල් කබ්‍රාල්, ශහන් සේමසිංහ යන රාජ්‍ය අමාත්‍යවරුන්ද අග්‍රාමාත්‍ය ලේකම් ගාමිණී සෙනරත් මහතා සහ රාජ්‍ය නිලධාරීන් පිරිසක්ද සාකච්ඡාවට එක්ව සිටියා. මිල අඩු කළ අත්‍යවශ්‍ය භාණ්ඩ සතත සහ සමූපකාර වෙළඳසැල් මගින් බෙදා හැරීම අඛණ්ඩව සිදු කෙරෙනවා. අමාත්‍ය ආචාර්ය බන්දුල ගුණවර්ධන මහතා අද එම ක්‍රියාවලිය නිරීක්ෂණය කළා. වැලිසර සතොස්ස ගබඩා සංකීර්ණයට ගිය අමාත්‍ය ආචාර්ය බන්දුල ගුණවර්ධන මහතා අත්‍යවශ්‍ය භාණ්ඩ සැපීම සහ බෙදා හැරීම සිදු කරන ආකාරය නිරීක්ෂණය කළා. දිවයින පුරා භාණ්ඩ බෙදා හැරීම සිදු කෙරෙන්නේ වැලිසර ඇතුළු සතොස්ස ගබඩා 9ක් මගින්. ඊට අමතරව සමූපකාර ව්‍යාපාරය මගින්ද අත්‍යවශ්‍ය භාණ්ඩ බෙදා හැරීම සිදු කරන බවයි අමාත්‍යවරයා සඳහන් කළේ. මිල සංශෝධනය කළ භාණ්ඩ අවශ්‍ය තරම් ගබඩාවල තිබෙන බවත් පාරිභෝගිකයින්ගේ පහසුව සඳහා එම භාණ්ඩ සතොස්ස සහ සමූපකාර වෙළඳසැල් වලට බෙදා හැරීම කඩිනමින් සිදු කරන බවත් අමාත්‍යවරයා කියා සිටියා. වෙළඳපොලේ පවතින මිලට වඩා අඩු මිලට සතොස්ස සහ සම්පකාර හරහා බෙදාරීමේ ජාතික වැඩසටහන ආරම්භ කළා ඊයේ දිනේ සිට. ඉතින් මේ හොඳ තරංගකාරීත්වයක් මක් නිසාදයක් මේ වන විට පුද්ගලික අංශයත් සමහර භාණ්ඩ මේ මිලටම දෙන්න සොපිරි වෙළඳසැල් ජාලා අද දිනේදී පුවත්පත් දැන්වීම් පළ කරලා තිබුණා. භාණ්ඩ මිල සම්බන්ධයෙන් පෙර වර්ෂවල නිකුත් කළ ගැසට් නිවේදන කිහිපයක් අවලංගු කළ බව රාජ්‍ය අමාත්‍ය ලසන්ත අලගියවන්න මහතා සඳහන් කළා. 2017 සහ 2016 කියන අවුරුදුවල පළ කරන ලද මිලට අනුව වර්තමානයේදී ඒ භාණ්ඩ ලබා දෙන්න පුළුවන්කමක් නැහැ කියන එක මම හිතන්නේ අමුතුවෙන් සඳහන් කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඉතින් ඒ නිසා තමයි මේ ගැසට් නිවේදන අවලංගු කිරීමට කටයුතු කළේ. ඒ ගැසට් කරලා තිබෙන මිල ගණන් වලට වඩා අඩුවෙන් මිල ගණන් යටතේ මේ නව ක්‍රමයේ යටතේ භාණ්ඩ ලබා දීමට දැනට කටයුතු කරලා තිබෙනවා. ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ පිහිටුවා සිව්වසරක් පිරීම නිමිත්තෙන් ආසන බල මණ්ඩල සම්මේලන දිවයින පුරා පැවැත්වෙනවා. සිව් දෙස සුරකී සිව්වසර එහි තේමාවයි. මහනුවර කුණ්ඩසාලේ ආසනයේ ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ බල මණ්ඩල රැස්වීම මැණික්කින නගරයේදී පසුගියදා පැවැත්වුණා. ඒ අමාත්‍ය කෙහෙලිය රඹුක්වැල් හා රාජ්‍ය අමාත්‍ය ටී.බී. හේරත්න මහත්වරුන්ගේ ප්‍රධානත්වයෙන් අමාත්‍යවරයාගේ සම්බන්ධීකරණ ලේකම් අධ්‍යාපන අධ්‍යක්ෂ පූජ්‍ය කහගල සීලානන්ද හිමියන් විසින් මෙහිදී දේශනයක්ද සිදු කරනු ලැබුවා. ප්‍රාදේශීය සභා සභාපතිවරුන් ප්‍රාදේශීය සභා මන්ත්‍රීවරුන් ඇතුළු පිරිසක් මේ අවස්ථාවට එක්ව සිටියා. ශ්‍රී ලංකා පොදු ජන ඉංජිනේරු පෙරමුණේ කොළඹ දිස්ත්‍රික් සහ නැගෙනහිර දිසා සමුළුව හෝමාගම නගරයේදී ඊයේ පැවැත්වුණා. ඒ අමාත්‍ය රිය අද්මිරාල් සරත් විලසේකර මහතාගේ ප්‍රධානත්වයෙන් පඬුවස්නුවර ආසනයේ ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ තරුණ බල මණ්ඩල රැස්වීම හෙට්ටිපොළ ප්‍රාදේශීය සභා ප්‍රජාශාලාවේදී පැවැත්වුණා. ඒ පාර්ලිමේන්තු මන්ත්‍රී ගුණපාල රත්නසේකර මහතාගේ ප්‍රධානත්වයෙන්
ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ මීරිගම ආසන බලමණ්ඩල රැස්වීම පසුගියදා පැවැත්වුණා. එය සංවිධානය කළේ පාර්ලිමේන්තු මන්ත්‍රී කෝකිලා ගුණවර්ධන මහත්මියයි. ආර්ථික කළමනාකරණය කරන නිසා තමයි අපිට පුළුවන් වුණේ වැඩේට දීමනා වාපස් දීමනාව ලබා දෙන්න. අර්බුදකාරී වසරක මේ රටේ මාර්ග කිලෝමීටර් ලක්ෂයක් සංවර්ධනය කිරීමේ වැඩසටහන ආරම්භ කරන්න. සමස්ත ශ්‍රී ලංකාවේම සංවර්ධනය කළ යුතු ප්‍රධාන සහ උප-ප්‍රධාන මාර්ග සියල්ලම ඉදිරි වසර 5ක කාලය තුල මේ රටේ සංවර්ධනය කොට අවසන් කිරීමයි ලෙහෙසි පහසු ඉලක්කයක් නෙවෙයි. තවත් දේශීය පුවත් කිහිපයක් ලුහුඩෙන්. නාගරික ප්‍රදේශවල රථගාල් ඉදිකිරීමේ ව්‍යාපෘති යටතේ රථගාල් 12ක ව්‍යාපෘතියක් ආරම්භ කර තිබෙනවා. ඒ අනුව තුන්වැනි අදියරේ ව්‍යාපෘතියක් ලෙස යුනියන් ප්‍රදේශයේ බහුකාර්ය රථගාල් ඉදිකිරීම අද ආරම්භ කෙරුණා. ඒ රාජ්‍ය අමාත්‍ය නාලක ගොඩහේවා මහතාගේ ප්‍රධානත්වයෙන් රාජ්‍ය අමාත්‍ය සුසිල් ප්‍රේම්ජයන්ත් මහතාද මේ අවස්ථාවට එක්ව සිටියා. මෙරට සංචාරක ව්‍යාපාරයේ ප්‍රවර්ධනයට ශ්‍රී ලංකන් ගුවන් සේවයේ ශ්‍රී ලංකන් හොලිඩේස් අංශය සහ බණ්ඩාරනායක අන්තර්ජාතික සම්මන්ත්‍රණ ශාලා කළමනාකාරීත්වය ගිවිසුමකට එළඹ තිබෙනවා. ශ්‍රී ලංකාව ප්‍රදර්ශන සම්මන්ත්‍රණ සහ ප්‍රමුඛ පෙළේ රැස්වීම් පවත්වන ගමනාන්තයක් ලෙස ප්‍රවර්ධනය කිරීම මෙහි අරමුණු බව ශ්‍රී ලංකන් ගුවන් සමාගමේ ප්‍රධාන විධායක නිලධාරී විපුල ගුණතිලක මහතා සඳහන් කළා. දී සේනානායක විදුහලේ 54 වැනි සංවත්සරය අද සමරනු ලැබුවා. ඒ අමාත්‍ය උදේ ගම්මන්පිල මහතාගේ ප්‍රධානත්වයෙන් 1967 පෙබරවාරි 10 වෙනිදා බොරැල්ල කුඹිකැලේ ප්‍රදේශයේදී කුඩා විදුහල් පියසක් ලෙස ආරම්භ වූ දී සේනානායක විදුහලේ නිර්මාතෘවරයා RIT අලස් මහතායි. IMRA ඊරියගොල්ල මහතාගේ මඟ පෙන්වීමද ඊට හිමි වුණා. සිසුන් 167 දෙනෙකුගෙන් සහ ගුරුවරුන් 5 දෙනෙකුගෙන් ඇරඹි මේ කුඩා පාසල ජාතියට පෙරමන් කියා දුන් කීර්තිමත් සිසු පරපුරක සාඩම්බර අයිතිකරුවෙක්. වර්තමාන විදුහල්පති ප්‍රසන්න උපශාන්ත මහතාගේ මඟ පෙන්වීම යටතේ 300කට අධික ගුරු මඩුල්ලකින් සහ 6000කට අධික සිසු පරපුරකින් විදුහල සමන්විතයි. විදුහලේ අධ්‍යාපන ලබන සිසුන් පිළිබඳ දත්ත ඇතුළත් අන්තර්ජාල දත්ත ගබඩාවක් එළිදැක්වීම මෙහිදී සිදු වුණා. විද්‍යාලීය 54 වැනි සංවත්සරය වෙනුවෙන් සිසුන්ගේ සුභාශිංසන පළ කෙරුණා. අස්ගිරි මහපිරිවෙන් පරිවිනාධිපති අස්ගිරි පාර්ශවයේ නියෝජ්‍ය ලේකකාධිකාරී පූජ්‍ය ආචාර්ය නාරම්පනාවේ ආනන්ද හිමියන්ගේ 56 වැනි ජන්මදිනය අදට යෙදී තිබෙනවා. ඒ වෙනුවෙන් විශේෂ වැඩසටහනක් මහනුවර පල්ලේකැලේ ආයුර්වේද රෝහලේදී උන්වහන්සේගේ ප්‍රධානත්වයෙන් පැවැත්වුණා. ඒ සමගම ප්‍රතිප්‍රකාශය මිනිමාවට පත් වෙනවා. ආයුබෝවන්.